නම බුද්ධහය වාසනාවන්ත සෙදහැවත් පිංගතුනේ හොදට හිතට ගැන්ට බාධා කරදර ගොන්නක් මැද්දෙ වුණත් ඔබ සතුටින් ධර්මයේ හැසිරෙනවන ඔබ රැකිලා. ජීවිතයටයි බාධා කරදර කංකටලු එක ඒක ප්‍රශ්න පේන ප්‍රශ්නත්තෙයි නොපෙනෙන ප්‍රශ්නත්තෙයි නොයෙක් අකර තැබ්බ ඔව මැද්දේ ධර්මයේ හැසිරෙන සතුට ඔබට හැමදාම සැනසෙල්ලක් වෙයි. ප්‍රශ්නේ හින්දා කවදාවත් සතුටක් නැහැ නේ. හැබැයි මේ ප්‍රශ්නේ මැද්දේ වුණත් ඔබ ධර්මයේ හැසිරෙනවා නේ. ඔබ රකින්න සීලය ඔබට පේනකොට ඔබට සතුට තියෙයි. ඔබේ මෛත්‍රිය ඔබට පේනකොට ඔබට සතුට තියෙයි. ප්‍රශ්න මැද්දේ ඔබ ඉවසුවා කියන කාරණේ ඔබට පේනකොට ඔබට සතුට තියෙයි. ප්‍රශ්න ගොන්නක් මැද්දේ වුණත් ඔබ හැමදාම බුද්ධ වන්දනා කළා, බුදුරජාණන් වහන්සේට පහන් දැල්ලුවා, මල් පූජා කළා, පැන් එකක් හෝ බුදුරජාණන් වහන්සේට පූජා කළා, පිරිත් ටිකක් කියලා හොඳට වන්දනා කළා කියන සතුට ඔබට හැමදාම තියෙයි. ප්‍රශ්න ගොන්නක් මැද්දේ වුණත් ඇති හැටි ආකාරයෙන් මං දන් දුන්නා, ඒක ඔබට ඔබ ගැන හිතනකොට සතුටක් වෙයි. තමන්ට ලොකුවට දන් දෙන්න හැකියාවක් නැහැ. තියෙන ටිකකින් සතෙකුට හරි කන්න දුන්නා. ඒ සතුට ඔබේ ජීවිතේට මහ සැනසෙල්ලක් වෙයි. ඒ නිසා බාධා කරදර ප්‍රශ්න ගොන්නක් මැද්දේ වුණත් සතුටින් ධර්මයේ හැසිරීමමයි වටින්නේ. තමන් ධර්මයේ හැසිරුණොත් ඒ ධර්මය තමන්ව රකින්නමයි. ඒක අපට වදාළේ අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපට අනුකම්පාවෙන් දහම් දෙසූ අපගේ බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පින්වත් උදේ විජේසූරිය මහත්මයා, ගයනී දිසානායක මහත්මිය සහ ලක්නාරා විජේසූරිය දියණියයි අද ධර්ම දානය කරන්නේ. මාර්තු මාසේ 11 වෙනිදාට 13 වෙනි උපන් දිනය සමරපු පින්වත් ලක්නාරා දූට නිදුක් නිරෝග සුව සැලසේවා, දිගාසිර සැලසේවා. දූට සත්පුරුෂ ආශ්‍රය පිණිසම මේ ධර්ම දානය ආශිර්වාදයක් වේවා කියන පැතුමිනුයි උතුම් පින්කම සිද්ධ කරන්නේ. බණපදය අහන්න පළමුව අපගේ කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. තේ සකුණ ජාතකේ නම් වූ ලස්සන ජාතක පුවත අපි මේ අහන තුන්වෙනි දවස අපේ භාග්‍යතුන් වහන්සේ සැවැත් නුවර දෙවුරම් මහා විහාරයේදී පසේනදී කෝසල රජුරු අරභයානි තේ සකුණ ජාතකේ වදාළේ. බොහොම ඈත අතීතයේ බරණැස බ්‍රහ්මදත්ත කියන රජුරුව රජකම් කළා. ඒ රජුරුව හරියට හිතේ තැවුලෙන් හිටියා දරු සම්පත් නැත කියලා. දුවෙක් පුතෙක් පතපතා හිටියා සෑහෙන කලක් දරුව හම්බුන්නේ. දවසක් රජුරුව රාජකීය උයනට ගිහිල්ලා දහවල් කාලේ උයන් ක්‍රීඩාවෙන් ගත කළා. පොඩ්ඩක් විවේකයක් ගන්නටය කියලා මංගල සාල රුක්ෂයේ යට යහනක් පනවාගෙන රජුරුව පොඩ්ඩක් හාන්සි වුණා. හාන්සි වල උඩ බලනකොට මහරජුරුව දැක්කා ගහ උඩ තියෙනවා ටිකක් හැඩට පිළිවෙලකට තියෙන කූඩුවක්. මේ කූඩුවේ මොනවද තියෙන්නේ කියලා බලන්න රජුරුව සේවකයෝ ලව්වා ඒ කූඩුව පහලට ගෙන්න ගත්තා. බැලින්නම් ඒකේ තිබුණා බිත්තර තුනක්, එකිනෙකට වෙනස් බිත්තර තුනක්. බකමූණු බිත්තරයක් තිබුණා, සැලලිහිණි බිත්තරයක් තිබුණා, ගිරා බිත්තරයක් තිබුණා. මේ බිත්තර තුන දැකගම රජුරන්ට හටගත්ත දරු සෙනෙහසක්. මේ බිත්තරවල ඉන්න පැටව් මගේ දරුවෝ කියලා. අන්තිමේ ඒ දරුවෝ ආරක්ෂා කරන්න බාර දුන්නානේ විශ්වාසවන්ත අමාත්‍යවරුන්ට. එතකොට ටික කාලයක් ගත වෙනකොට ඒ බිත්තර පලාගෙන පැටව් බිහි වුණා. මුලින්ම බිහි වුණේ බකමූණු පැටියෙක්. එයාට නම දැම්මා වෙසන්තර කියලා. දෙවිනීට බිහි වුණේ සැලලිහිණි පැටවියා. එයාට නම දැම්මා කුණ්ඩලිනී කියලා.
තුන්වෙනිට බිහි වුණේ ගිරා පැටියා. එයාට නම දැම්මා ජම්බුක කියලා. ඉතින් රජුරුව බොහෝම සෙනෙහසින් මේ කුරුළු පැටව් ටික තමන්ගේ දරු පැටව් විදිහට ආරක්ෂා කරගෙන රාජ්‍ය කෘත්‍ය කරගෙන ගියා. ඉතින් කල්ගත වෙනකොට මේ සත්තු තුන් දෙනාම ලොකුයි. එයාලට පුළුවන් සාමාන්‍යයෙන් මිනිස් බසින් අදහස් හුවමාරු කරන්න. හැබැයි නිකන් රාජ්‍ය ඇතුලේ එහෙම මෙහෙම කසුකුසුවක් ගියා රජුරන්ට අවඥාවෙන් වගේ. මේ මහරජා මේ තිරිසන් සත්තුන්ට දරුවෝ කී කී මොකද්ද මේ කරන විකාරය කියලා. ඊට පස්සේ රජුරෝ කල්පනා කළා මේකුන් එකෙක්වත් මගේ දරුවන්ගේ බුද්ධි ප්‍රභාව දන්නේ. මගේ දරුවන්ගේ බුද්ධි ප්‍රභාව දැන ගැනීම උදෙසා මං මහා ජනයා මැද මගේ දරුවන්ට දම් දෙසන්ට අවස්ථා හදන්න ඕන. එතකොට මහරජුරුව වනබෙර ගස්සවලා වෙස්සන්තරය කියන ඒ බකමුහුණු පක්ෂියාගෙන් මහා ජනයාට විස්මිත බණක් අහන්න සැලැස්සුවා. අපි ඒ බණපදේ ඉගෙන ගත්තා. ඊළඟට කුණ්ඩලිනී කියන ඒ මේ රාජකීය පක්ෂි දියණිය එයා මුල් කරගෙනත් රජුරුව බණක් අහන්න සැලැස්සුවා. අපි ඒ කාරණේත් ඉගෙන ගත්තා. ඔන්න ඒ සිද්ධියෙන් පස්සේ දවස් කීපයක් ගත වුණා. මහරජුරුව කල්පනා කළා දැන් මේ රටවැසියාට තමාත්‍යවරුන්ටත් පැහැදීමක් නැත්තේ මගේ තුන්වෙනි දරුවා ගැන. මගේ තුන්වෙනි දරුවා තමයි ගොඩාක්ම ඥානවන්ත. මගේ ඒ දරුවාගේ ඥාන ප්‍රභාවය මේ අයව කවුරුත් දන්නේ. මගේ ඒ ජම්බුක කියන පුත්‍රයාගේ ඥානයත් මං හෙළිදරව් කරවන්න ඕන. අමාත්‍යවරේ කතේ ජම්බුකට පණිවිඩයක් යවුවා. ජම්බුක පියරජානන් සතුටුයි ඔබගෙන් ප්‍රශ්න විමසන්ට. ඒකට සුදුසු දවස කවද්ද කියලා. ඉතින් ඒ ජම්බුක කියන ගිරා පඬිතුව කිව්වා එහෙනම් අදින් දවස් 7ක් ගියපු තැන සූදානම් කරගන්න. අර රමණීය මණ්ඩපේ කලින් වෙස්සන්තරත් කොණ්ඩලිනීත් ප්‍රශ්න විසඳපු රමණීය මණ්ඩපේම සකස් කළා මේ ජම්බුකටත් ප්‍රශ්නවලට විසඳුම් දෙන්න. ඉතින් මහරජුරුව මුළු රට පුරා අනබෙර ගස්සවල ජම්බුකගේ ධර්ම දේශනා වහන්න එන්ට කියලා දැනුම් දුන්නා. මහා ජනකාය ගොඩාක් රැස් වුණා. එදා තමයි වැඩිම සෙනඟක් රැස් වුණේ. ඇයි වෙස්සන්තරගේ ඥාන ප්‍රභාවයට බුද්ධි ප්‍රභාවයට වසඟ වෙච්ච මිනිස්සු කුණ්ඩලිනීගේ ඥාන ප්‍රභාවයට බුද්ධි ප්‍රභාවයට වසඟ වෙච්ච මිනිස්සු එදා ජම්බුකගේ ඥාන ප්‍රභාවය කොහොමද කියලා බලන්න එකතු වෙලා හිටියා. මහරජුරුවෝ රාජශ්‍රීයෙන් යුක්තව මේ ප්‍රශ්න අහන මණ්ඩපයට නැගිලා තමන්ට සුදුසු ආසනය තැන්පත් වුණා. ඊට සුළු මොහොතකට පස්සේ ජම්බුක නම් වූ රාජකීය ගිරා පුත්‍රයා එතෙන්ට බොහොම රාජානුභාවයෙන්ම සැපත් වුණා. රජුරුවන්ට දක්වන්න පුළුවන් විදිහට ගරු බුහුමානේ දක්වලා තමන්ට අසුන් ගැනීම උදෙසා රණින් රිදියෙන් මුතුමැණිකෙන් ලස්සන ආසනයක් හදලා තිබ්බා. ඒකේ මෙයා තැන්පත් වුණා. ඊට පස්සේ තමයි බඹදත් රජුරුව ප්‍රශ්න විමසන්නේ. අහනවා මෙහෙම, අපුච්චිම්හා කෝසිය ගොත්තං කුණ්ඩලිනින් තතේවච පුත්‍රය ජම්බුකය, නොබගේ කෝසිය ගෝත්‍ර ඇති වෙස්සන්තර නම් සහෝදරයාත්, ඒ වගේම නොබගේ වැඩිමල් සහෝදරී කුණ්ඩලිනීත් රාජධර්මයේ කුමක්ද කියන එක අපි හැම දෙනාට හොඳට පහදලා දුන්නා. ඒ දෙදෙනාගෙන්ම රාජධර්මය ගැනයි මම ප්‍රශ්නය ඇහුවේ. ඒ ත්වන්දානි වදේහි ජම්බුක, මං නුඹගෙන් අසන්නේ මෙයයි. බලන බලමුත්තම බල අතරින් උතුම්ම බලය කුමක්දයි කියව වෙනම ප්‍රශ්නයක් ඇහුවා. බලයන් අතරේ තියෙන උතුම්ම බලය මොකක්ද? එතකොට මේ ජම්බුක පඬිතයෝ තමන්ගේ වැඩිමහල් සහෝදරයයි සහෝදරී උත්තර දෙන්න පටන් ගත්ත විදිහට නෙමෙයි උත්තර දෙන්න පටන් ගත්තේ. බලන්න ජම්බුක පඬිත කිව්වා, තේනහි මහරජ, එසේනම් මහරජතුමනි, ඕහිත සෝතෝ සුනාහි, මේ කියා දෙන කාරණය ගැන ගෞරවයෙන් හොඳට සවන යමාගෙන මහන්ට. සබ්බන්තේ කතිස්සාමි, මම ඔබට සියල්ලම කියලා දෙන්නයි යන්නේ.
බලම් පංච විදං ලෝකේ. මේ ලෝකේ මහත් වූ අදහස් ඇති පුරුෂයන්ට ජීවිතේ දිනීම උදෙසා බලයන් පහක් උදව් කරනවා. බල කීයක් තියෙනවද? බල පහයි. ඒ බලයන් පහම උදව් වෙනවා යම් කිසි කෙනෙකුට උතුම් අදහසෙන්. හීන අදහස් තියෙන කෙනෙකුට ඉතින් ජීවිතේ දිනනවා කියලා කතාවක් නැහැනේ. උසස් අදහස් තියෙන, මහත් අදහස් තියෙන පුරුෂයන්ට ජීවිතේ ජය ගැනීම උදෙසා උපකාර කරන බල පහයි. තත්ත බාහු බලං නාම චරිමං උච්චති බලං. ඒ බල පහෙන් පළවෙනි බලය තමයි කාය බලය. අපිට කයට බලයක් තියෙන්න එපා. කයේ නිරෝගීකමනේ. ඊළඟට කයේ හැඩය, කයේ ශක්තිය, ඒකත් උවමනා කරන බලයක්. ඒකනේ නුවණ තියෙන මිනිස්සේ කය නිරෝගීව තියාගන්නවා. කෑම බීමේදී පරිස්සම් වෙනවා. ඊළඟට පාරේ තොටේ වුණත් යද්දීදී ආරක්ෂා කරගන්නවා. පාරක් මාරු වෙන්න කලින් සැලකිලිමත් වෙනවා. අර තමන්ට පුළුවන් තරම් තමන්ගේ කය රකින්න ඕනේ. මොකද කය කියලා කියන්නේ අපේ ජීවිතේට තියෙන වෙනම බලයක්. හැබැයි මෙහි කියනවා අනිත් බලයන් එක්ක සංසන්දනය කරනකොට මේ කාය බලය කියලා කියන්නේ මහා වටින එකක් නෙමෙයි. අනිත් කාය බලය කියන එක අපිට රැකලා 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 රැකගන්න බැරි වෙනවනේ. අපි තුමු අපිට හොඳ කාය බලයක් තියෙනවා නිරෝගීව ඉන්නකන්. අපි ලෙඩ වුණොත් ඉවරයිනේ කාය බලය. අපි හොඳට තරුණ වයසේ ඉන්නකොට අපිට යම් කාය බලයක් තියෙනවා. අපි තුමු අපි නාකි වෙනවා. ඉතින් කාය බලය ඉවරයිනේ. ඉතින් ඒ වගේ කාය බලය කියන එක අපිට කැමති විදිහට හැමතිස්සෙම පවත්වන්න බෑ. ඒ නිසා බලාතරේ කාය බලයේ ලාමකයයි කියමි. භෝග බලංච දීඝා වූ ဒුතියං උච්චති බලං. දීර්ඝායස ඇති පින්වත් මහරජ පියාණෙනි, භෝග බලය තමයි දෙවෙනි බලය. යම් කිසි කෙනෙකුට භෝග සම්පත් තියෙනවා නම් හොඳට ධන සම්පත්, ඒක ලොකු බලයක්. මිනිසෙකුගේ ජීවිතේ ධන බලය, භෝග බලය, වස්තු බලය කියලා කියන්නේ ඒකත් මේ මනුස්සයට බලය. ඒ වගේමයි අමච්ඡං බලංච දීඝාවු තතියං උච්චති බලං. තුන්වෙනි බලයේ විදිහට දීර්ඝායස ඇති පිය මහරජුනි මට කියන්න තියෙන්නේ තුන්වෙනි බලය අමාත්‍ය බලය කියලයි. හොඳ ඇමතිවරු ටිකක් ඉන්නවා නම් රජෙකුට සෑහෙන බලයක්. හොඳ පිරිවර. පිරිවර බලය කියලා එකක් අපිට ඕනේ නේ. ඒ පිරිවර බලය අපි හිතමු යහපත් පිරිවරක් නම් අපි වටේ ඉන්නේ. අපේ ජීවිතේ එක කොච්චර වටිනවද? ඉන්නේ මහා සෞතු පිරිවරක් නම් ඉවරයි ජීවිතේ. එතකොට අපිට මේ බලය කියන එකේදී රජෙකුට නම් අමාත්‍ය බලය, සාමාන්‍ය මිනිසෙකුට නම් පිරිවර බලය. ඊළඟට කියනවා අභිජච්ච බලංචේව තං චතුත්තං අසංසයං. හතරවෙනි බලය විදිහට කියන්න තියෙන්නේ රජතුමනි, උසස් කුලයක උපත නිසා හටගන්න ජාති සම්පත් බලය කියලයි. උපදිච්ච ධන අනුව ඕක ගොඩාක් ඉන්දියාවට වෙන්න තියෙනවා. ඉතින් අපේ රටවල වලට ගත්තත් ඕක තියෙනවා. අර තමන් උපදින තැනත් එක්ක තීරණය වෙනවනේ. ඔබ අහලා තියෙනවා ඉන්දියාවේ ඒ කාලේ බ්‍රාහ්මණ, ක්ෂත්‍රිය, වෛශ්‍ය, ශුද්‍ර කියලා මූලික කුල හතරකට බෙදලා තිබ්බා. උපදින තැන අනුවනේ කුලේ තීරණය වෙන්නේ. ඒකනේ අපගේ මහා බෝධිසත්වයන් වහන්සේ තුසිත දේව් භවණින් චුත වෙලා මේ මව් කුසේ පිරිසද ගන්න කලින් පංච මහා විලෝකන කළේ. බැලුවනේ කුලේ මොකද්ද කියලා. ඇයි? හේතුව ඒ උපදින තැනට අනුව බලයක් එනවා. දැන් ශුද්ධයෙකුට බලයක් නේ. සමාජයකට කතා කරන්න බෑ. කවුරු පිළිගන්නේ? බ්‍රාහ්මණ ක්ෂත්‍රිය කියන උසස් කුලයක උපන්නොත් එහෙම එතන බලයක් පිහිටනවා. දැන් රජ කුලයේ කෙනෙක් උපන්නොත් එයා උපදිනකොට මේ රාජ්‍යට උරුමකාරයනේ. දැන් බලන්න මේ ගිරා, මේ ජම්බුක කියන ගිරවා රජුගේ පුත්‍රයා වීම නිසානේ අනික් ගිරව් අතරේ මෙහෙම විශේෂත්වයක්. බලය. ඒක ජාති සම්පත් බලය. ඊළඟට අවසාන කරුණු විදිහට කිව්වා යානීතානි සබ්බානි අධිගණ්හාති පණ්ඩිතෝ. යම් මේ සියලු බලයක්ද නොනැත්තෝ ඒ බල සියල්ල තම ඥාන බලයෙන් යටපත් කරයි. දැන් බල හතරක් කිව්වනේ. ඒ බල හතරම යටපත් කරන්න පුළුවන් නොනැත්තන් සතු අගනා බලයක් තියෙනවා. ඒකට මොකද්ද කියන්නේ?
ඥාන බලය, ප්‍රඥා බලය, නුවණ. නුවණ තමයි බලයන් අතරේ ප්‍රබලම බලය. කාය බලය කොච්චර තිබ්බත් නුවණ නැත්තම් වැඩක් නෑ. ධන බලය, භෝග බලය කොච්චර තිබ්බත් නුවණ නැත්තම් වැඩක් නෑ. අමාත්‍ය පිරිවර කොච්චර හිටියත් නුවණක් නැත්තම් වැඩක් නෑ. මොන ජාති සම්පත් වුණත්, මොන කුලේ උපන්නත් නුවණක් නැත්තම් වැඩක් නෑ. අනිත් ඒවා හතරම නැතත් නුවණ තිබේ නම් ඒක තමයි ප්‍රබලම බලය. මේ සියලු බලයන් අතුරින් ශ්‍රේෂ්ඨ බලය දෙයයි, අග්‍ර බලය දෙයයි, උතුම් බලය දෙයයි, එනම් ප්‍රඥා බලයයි. බලන්න තෝරන ලස්සන. අනිත් හැම බලයකටම වඩා උතුම් අග්‍ර ශ්‍රේෂ්ඨ බලය ප්‍රඥා බලයයි. ප්‍රඥා බලයෙන් යුක්ත වූ නුවණැත්තා අභිවෘද්ධියට පැමිණේ. පියාණෙනි, යමෙකුට ප්‍රඥා බලය තියෙනවා නම් ඒ ප්‍රඥා බලයෙන් එයාට අනිත් ඔක්කොම මැඩගෙන ඉස්සරහට යන්න පුළුවන්. ජීවිතයකට වටින්නේ මාගේ ප්‍රඥාව. ප්‍රඥාව අපට උපදින්නේ උපන්නා වූ ප්‍රඥාව වැඩි දියුණු කරගෙන ජීවිතේ සැනසිල්ලේ ගත කරන්න පුළුවන් වෙන්නේ පින්වතුනේ දහම් ඇසුර නිසා, ධර්මය නිසා. ඒ ධර්මයෙන් උපදින ප්‍රඥාව තමයි මේ ලෝකේ ඉස්තරම ප්‍රඥාව. සාමාන්‍යයෙන් අපි මොනවා හරි විෂයක් ඉගෙන ගත්තට පස්සේ ඒකෙන් උපදිනවා අපිට ප්‍රඥාවක්. ඒක හොඳයි. ඉතින් ජීවිතේ යම් රැකියාවක් කරන්න, ජීවිතේ යම් යම් දේවල් වලට මුහුණ දෙන්න අපි ඉගෙන ගත්ත දේවල් අපිට උදව් කරනවා නේ. දැන් අපි හිතමු සිංහල භාෂාව අපි ඉගෙන ගත්තා. සිංහලෙන් තියෙන යමක් කියව ගන්න අපිට උදව් කරන්නේ ඒ ප්‍රඥාව නේ. අපි ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගත්තා. එතකොට ඉංග්‍රීසියෙන් තියෙන පොත්පත් අපිට කියව ගන්න උදව් කරන්නේ ඒ අපි තියෙන භාෂා දැනුම. එතකොට ඒක අපිට උදව් වෙනවා තමයි. නමුත් ඒ ප්‍රඥාව අතරෙත් තියෙන වටිනා ප්‍රඥාව. ඒ වටිනා ප්‍රඥාව ගැන ප්‍රශ්නයක් ඇහුවනේ. ජීවිතේම ජයගන්න උවමනා කරන්නේ උතුම් ප්‍රඥාව කෙසේද ලබන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ එතකොට වදාලා, සද්දහානු අරහතං ධම්මං නිබ්බානපත්තියා අමා නිවන්ට කැඳවන උතුම් සිරි සදහං අරහත් සම්මා සම්බුදු රජුන් දේශනා කරද්දී සුසුසා ලබතේ පඤ්ඤං, ආසාවෙන් බණහන කෙනාට ඒ ප්‍රඥාව ලැබෙනු ඇති. අප්පමත්තෝ විචක්කනෝ නොපමාව ඒ දහම් විමසන තැනැත්තාට ප්‍රඥාව ලැබෙනු ඇති. ලබතේ පඤ්ඤං, ඔහුට ප්‍රඥාව ලැබේ. එනිසා දහම් අසන්ට, අහන දාම සන්තෝෂෙන් මතක තියාගන්න, ඒ බණ නිතර හදවත් ඇතුලේ මෙනෙහි කරන්න, ජීවිතය ඇතුළේ වැඩකට නැති දේවල් කල්පනා කර කර ඒවා අස්සේ පටලැවි පටලැවි ඉන්න එපා. හොඳ නුවණින් ඉගෙනගත් ධර්ම කාරණා විමසන්ට, ජීවිතේ තේරුම් ගන්න මහන්සි ගන්න, පොඩි පොඩි දහම් කාරණා පවා හොඳ පුළුල්ව විමසන්ට පටන් ගන්න. නොතේරෙන දහම් කාරණා අස්සේ ඔළුවේ ගැට ගහගෙන ඉන්නේ නැතුව තේරෙන ධර්ම කාරණා බොහොම සරලව සන්තෝෂින් සිහි කරන්න. බොහෝ දෙනෙක් ධර්මයේ සිහි කරනවා කියලා අර නොතේරෙන ධර්ම කාරණා තුල නිකන් Tamante හිතෙන හිතෙන විදිහට පටලවාගෙන අවසානයේ ඒ ධර්මයේ මුල් කරගෙන තොලුවේ ගැට ගහගන්න එකනේ බොහෝ දෙනෙක් කරගන්නේ. ඒ නිසා අර Tamante තේරෙන, Tamante හදවතට සුන්දරත්වයක් දැනෙන ධම් කාරණා බොහෝම සන්තෝෂයෙන් සිහි කරන්න. එතකොට ජීවිතේ ප්‍රඥාව උපදීවි. ඔබට පිම්පව් දැනෙන්න ගනී, කුසල් අකුසල් දැනෙන්න ගනී, සුචරිතේ දුෂ්චරිතේ හොඳට හදවතට දැනෙන්න ගනී, සම්මා දිට්ඨියෙන් ජීවිතේ ගත කරන්න ඕන නේද කියන එක දැනෙන්න ගනි. ඒක තමයි අපේ ප්‍රඥාව. ඒකෙන් තමයි අපි රකින්නේ. ඔබ හිතන්නකෝ අපි යම් කිසි කටයුත්තක් කරන්න යනකොට ඒ කටයුත්ත කරන්න පෙරම අපිට අපේ ජීවිත අභ්‍යන්තර මෙනවන මේක පිනන්ද පවද්ද කියලා විමසලා බලන්න හැකියාව. ඉතින් ඒක අපේ ප්‍රඥාවනේ. අපි යම් වචනයක් කතා කරන්න කලින් අපි ඇතුලෙන් මෙනවනම් දැන් ඔබ ඔය කියන්න යන්නේ මේ යහපත් දෙයක්ද අයහපත් දෙයක්ද කියලා යම් විමසීමක්. ඉතින් ඒක අපේ ප්‍රඥාවනේ. එහෙම ඉන මට්ටමට අපි මේ ප්‍රඥාව දියුණු කරන්න ඕන. ඒ ප්‍රඥාව අපි හදාගත්තොත් එයා අභිවෘද්ධිය කරාම යනවා. ඉඳින් දුර්වල අනුවන තැනැත්තෙක්ට සැප සම්පතින් පිරුණා වූ උතුම් පෘථුවියම ලැබුණද දුෂ්ප්‍රඥයෙකුට ලෝකෙම ලැබෙනවා. එය නුවණැති වෙනත් අය බලහත්කාරකම් කොට හෝ ඔහුගේ නොකමැත්තෙන් තිබීදී උදුරා ගනී. නුවණ තියෙන මිනිස්සෙක්
ඔහු අකමැත්තෙන් ඉද්දීම අර ඔහුට ලැබිලා තියෙන මහා බලය උදුරා ගන්නවා. එයා ඒ තමන්ගේ නුවණ භාවිතා කරනවා තව කෙනෙකුට ලැබිලා තියෙන දේක් උදුර ගන්න. එහෙම වුණොත් කසීරට අධිපති මහරජ විශිෂ්ට ජාති ඇති ක්ෂත්‍රියෙක් වත් රාජ්‍ය ලැබගත් නමුත් අඥානෙක් වන්නේ නම් ඒ සියලු රාජ්‍ය ඇතිව ජීවත් වන්නට අසමත් වේ. කිව්වා එහෙම අනුන්ගේ බලය පැහැර අරගෙන යම් කිසි කෙනෙක් ජීවිතය ගත කරනවා නම් අනුන්ගේ බලය පැහැර ගැනීම මාත්‍රකින්ම එයා අනුවණීක් බවට පත් වෙනවා, අඥානීක් බවට පත් වෙනවා. ඉතින් රාජ්‍ය බලයක් හැම කල්හි තියාගෙන ජීවත් වෙනවා කියලා එකක් මේ ජීවිතේ ලබන්න බෑ. අපිට කොයිතරම් ධන සම්පත් ආදී දේවල් තිබුණත් පින්තුනි ජීවිතේ තාවකාලිකයි. පඤ්ඤා සුතං විනිච්චිනී, ප්‍රඥාව විසින් අසනාලද දේහි නිවැරදි විනිශ්චය ලබා දෙයි. අපි අහන දෙයක්, අපි ඉගෙන ගන්න දෙයක් හරියට විනිශ්චය කරලා දෙන්නේ ප්‍රඥාවෙන්. පඤ්ඤා කින්ති සිලෝක වඩ්ඩනි, ප්‍රඥාව විසින් කීර්ති ගෝසාහ ලාභ සත්කාර උපදවා දෙයි. ප්‍රඥාවෙන් යුතු මනුස්සයා හට මෙලොව දුක් ඇති වූ කල්හි පවා උපාය කුසලතායෙන් ක්‍රියාකොට සැපයට පැමිණිය හැක. ජීවිතේ කංකටලු ගොන්නක් මැද්දේ වුණා එයාට හරි සන්තෝෂෙන් ජීවිතය ගත කරන්න පුළුවන් කුමක් තියෙනවා නන්ද? ප්‍රඥාව තියෙනවා. ප්‍රඥාව තියෙනවා. ඒක තමයි ප්‍රඥාවක විශේෂත්වය. ප්‍රඥාව තියෙන කෙනාට කංකටලු ගොඩාක් මැද්දේ වුණා එයාට සතුටින් ජීවිතය ගත කරන්න පුළුවන්. ප්‍රඥාව නැති කෙනාට බොහෝ සැප සම්පත් මැද්දේ වුණත් සතුටින් ජීවිතය ගත කරන්න පුළුවන් කමක් නැහැ. වටින්නේ ගොඩාක් ප්‍රඥාව. ඒ ප්‍රඥාව උපදින්නේම අපි ධර්මය අහලා ඒ ධර්මයේ විමසීමෙන් අපේ තුල ඇති කරගන්න දැනුමත් එක්කයි. එතන තමයි ප්‍රඥාව තියෙන්නේ. නුවණැත්තන් ඇසුරු නොකොට බහුශ්‍රුතයන් කරා නොයළඹි දැහැමි අදැහැමි කරුණු විනිශ්චය නොකොට තමන්ට තේරෙන කරුණේ පිහිටා සිටීමෙන් පමණක් කිසි විටක නුවණ නොලැබේ. මං හිතන්නේ අපිට බොහොම වටින කරුණක් ඒ කිව්වේ. යම් කිසි කෙනෙක් නුවණැත්තු ඇසුරු කරන්නේ, බහුශ්‍රුතයන් ඇසුරු කරන්නේ, ධාර්මික අධාර්මික දේ මොකද්ද, පිනපව මොකද්ද, කුසලයේ අකුසලයේ මොකද්ද කියලා විමසලා එහෙම දැනගන්නේ. එයා තමන්ට තේරෙන දේ හිතනවා, මේක හරි දේ, මේ මං මේක හරි කිව්වොත් ඒක හරි, මං මේක වැරදි කිව්වොත් ඒක වැරදි කියලා නිකන් තමන්ට තේරෙන දේ තුල එයා ඉන්නවා. එහෙමනම් කවදාවත් නුවණ ලැබෙන්නේ නැහැ කියනවා. ඉතින් අපිට තේරෙන විදිහට නුවණ ලැබුණා නම් පිංගුතුනි අපි මෙච්චර කාලයක් සසර යනවායි, මෙච්චර කාලයක් අපි මේ සංසාර ගමනේ ගැට ගැහුණේ අපේ හිතට හිතෙන විදිහට හිතුවක්කාරව ජීවත් වෙලා තමයි. අපිට බැරි වුණේ බහුශ්‍රත උතුමන් ඇසුරු කරලා ඒ උතුමන්ට කීකරු වෙන්නයි, නුවණැත්තන් ඇසුරු කරලා නුවණැත්තන්ට කීකරු වෙන්නයි අපට බැරි වුණේ. එනිසා අපි තාම සසරේ. කුසල කුසල් මෙනවින් දැන සුදුසු කාලයේ උත්සාහයෙන් කටයුතු කරන කම්මැලි නැති යමෙන් ඒ කාලයේ කළමනා කටයුතු කෙරේද ඔහුගේ සියලු කටයුතු සමෘද්ධිමත් වන්නේමය. හැබැයිම නැනවතා කොයි වගේ කෙනෙක්ද? එයා මේ නුවණැත්ත හොයාගෙන යනවා, බහුශ්‍රුතය හොයාගෙන යනවා, එයාලගින් කුසල් අකුසල් ඉගෙන ගන්නවා, යහපත අයහපත මොකද්ද කියලා අහනවා. ස්වාමීනි මොකද්ද අකුසලේ, මොකද්ද කුසලේ, මොකද්ද පින, මොකද්ද පව, අපි මොන වගේ අයද ඇසුරු කරන්න ඕනි, මොන වගේ අයද ඇසුරු කරන්න එපා, අපි අහලා දැනගන්නවා. ඒ අහලා දැනගෙන ඒ අනුව පිළිපදිනවා. ආන් එහෙම තැනත්තා තමන්ගේ දුර්වලතා කම්මැලි නැතිව දුරු කරනවා. තමන් නැති කුසලතා කම්මැලිකමක් නැතිව දියුණු කරගන්නවා. ආන් ඔහු ඒ කාලේ කළ යුතු දේ හොඳින් අඳුනාගෙන කටයුතු කොට ජීවිතය සමෘද්ධිමත් කරගන්නවා. දුස්සීලකම් කරන එබඳුම දුස්සීල පුද්ගලයන් ආශ්‍රය කරන කලකිරීමෙන් යුතුව කුසලයේ යෙදෙන පුද්ගලයා, ඒ කියන්නේ යා යම් කුසලයක යෙදුනත් සතුටින් නෙමෙයි කුසලයේ යෙදෙන්නේ, මහා එපා වෙලා තමයි කුසල් කරන්නේ. ආන් එහෙම යමෙක් කටයුතු කරනවා නම් ඔහුට ඒ කුසල කර්මයන්ගේ විපාකේ මැනවින් විපාක නොදේ.
ආසාවෙන් පින් කරේ නැත්තම් එයාට ඉතින් ඒක අර විපාකේ මැනවින් උපදින්නේ නැහැ කිව්වා. මම ඒකයි ආරම්භයේදී ඔබට කිව්වේ මොනතරම් කංකටුළු මැද්දෙ වුණත් ඔබ සතුටින් ධර්මයේ හැසිරෙන්න. ඔබ ධර්මයේ හැසිරීම ගැන සතුට වෙන්න. මට මේ ප්‍රශ්න ගොඩන මැද්දෙ වුණත් ධර්මයේක හැසිරෙන්න පුළුවන් ජීවිතයක් මට ලැබුණානේ. සතුට වෙන්න. ඔබට සතුටක් විඳින්න පුළුවන් මේ සමාජයේ අධාර්මික වෙන්න වෙන්න ඔබට ඔබේ ධර්මයෙන් සතුට වෙන්න පුළුවන්. අපි හිතමු වංචාකාරයෙ ගොඩාක් නැද්ද ඔබ අවංකයි. ඔබට ඔබ ගැන සතුට වෙන්න පුළුවන්. මේ මිනිස් ඔක්කොම වංචාවෙන් ජීවිතය ගත කරන්න මහන්සි ගද්දි මං අවංකව ඉන්නෝනේ. ඔබ ගැන සතුට වෙන්න. බොරුකාරයෙ ගොඩාක් නැද්ද ඔබ සත්‍යවාදී. ඔබ සතුට වෙන්න. මේකුම මේ බොරු කියේ බොරු වෙන්නේ ජීවත් වෙන්නේ. බොරු ආටෝපලින් ජීවත් වෙන පිරිසක් නැද්ද? මං සත්‍යවාදීව ඉන්නෝනේ. ඔබ ගැන සතුට වෙන්න. අකාරුණික පිරිසක් නැද්ද? ඔබ කරුණාවන්ත වෙලා සතුට වෙන්න. අනුන්ට ඉරිසියා කරන පිරිසක් නැද්ද? ඔබ මුදිතාව වඩවඩ මිනිසුන්ගේ දියුණුව පතපත ඔබ සතුට වෙන්න. සමාව දෙන්න දක්ෂ නැති එක එක වැරදි අල්ලගෙන පැසවන මිනිසු අතරේ ඔබ අනේ ඉක්මනින් සමාව දෙන්න. වැඩි කාලයක් අනුන්ගේ අහුකම් අල්ලන් ඉන්න එපා. ඉක්මනින් සමාව දීලා ඔබ ඔබ ගැන සතුට වෙන්න. මට පුළුවන් වුණා මට ඒ පුද්ගලයා අපිට වැරදි කරා නමුත් අපි සමාව දුන්නා. ඔබ හන් එහෙම ඔබ ගැන සතුට වෙන්න. අපි ගැන පිංගුතුනේ බාහිර මිනිස්සු සතුට වෙනවා කියන එක ඒක නම් ලේසියෙන් බලාපොරොත්තු වෙන්න එපා. ඔබ ගැන හිතලා බාහිර මිනිස්සු සතුට වෙයි. අඩු ගානේ gedara මිනිසු ටිකවත් අපි ගැන හිතලා සතුට වෙන්නේ නැහැ සමහරට. ඒ නිසා අපි ගැන සතුට වෙන්න තියෙන්නේ අපිටමයි. අපි ගැන අපිව සතුටු වෙන්නේ නැත්නම් කවුද පිංගුතුනේ අපි ගැන සතුටු වෙන්නේ? තමන් තමන් ගැන සතුටු වෙන මිනිස්සෙකුට තමාව මුල් කරගෙන තව පිරිසකට සතුට ගේන්න පුළුවන් වෙයි. එනිසා ඔබ ඔබ ගැන සතුටු වෙන්න, ඔබ ධර්මයේ හැසිරෙන්න, අමාරුවෙන් හරි ධර්මයේ හැසිරෙන්න, හැසිරෙන ධර්මයක් ගැන ඔබ සතුටු වෙන්න. මේ කරන පින්කම් නිකන් කලකිරීමෙන් කරන්න එපා. සමහරු එමෙ ඉන්නවනේ, යාලා පින්කම් කරලා පොඩි අකරතැබ්බයක් වුණත් එහෙම කරපු පින්කම් වලටම ගරහනවනේ. අපි දන් දුන්නා, අපරාධේ දන් දුන්නේ, දන් දීලාත් අපිට නස්පැත්ති. අපි හැමදාම බුදුන් වඳිනවා, මේ හැමදාම බුදුන් වඳින අපට නස්පැත්ති කියලා තමන් කරපු පින්කම් වලටම තමන් ගරහනවනේ. එහෙම අපි හීන තත්වයකට වැටෙන්න හදනේ. අපි ඊට වඩා හොඳ පුළුල්ව හිතන්න ඕනේ. ඒ ගැන මෙහෙම කියනවා. තමා පිළිබඳව අනිත්‍ය ආදී වශයෙන් සලකන. ඉබඳුම සිල්ලතුන් ඇසුරු කරන සතුටින් කුසල් කරන්නාගේ කුසල කර්ම විපාකය මනාකොට විපාක දේ. ලස්සනයි. තමා පිළිබඳව අනිත්‍ය ආදී වශයෙන් සලකන කෙනෙක් ඉන්නවා. එයා දකින්නවා තමන්ට වෙන දේ. මගේ තරුණකම අනිත්‍යයි. ආ දකින්නවා හැමදාම තියන්නේ තරුණකම. මගේ රූපේ අනිත්‍යයි, මේ පෙනුම හැමදාම තියන්නේ. මගේ හඬ අනිත්‍යයි, මේක මේ මෙහිම පිළිවෙලකට හැමදාම තියන්නේ. මගේ නිරෝගිකම අනිත්‍යයි, මේවා ලෙඩ වෙනවා. මගේ ජීවිතේත් අනිත්‍යයි, මම මැරෙනවා. මට ඉන්නවා නම් හිතවත් ඥාති අනේ අනිත්‍යයි. ඔය ඥාති මගෙන් ඈත් වෙනවා. මට තියෙනවා නම් දීපල ධනී වස්තු අනිත්‍යයි. ਉਹ හැමදාම තියන්නේ. එයා දකිනවා මේ අනිත්‍යයි කියලා ඌව දාලා නිකන් මේ ඕන්නෑ එකක්වත් ඌව අනිත්‍යයි කියලා එහෙම එකක් නෙවෙයි මේ. මේ ප්‍රඥාවන්තය හිතන විදිහනේ. දැන් ඒව ගැනත් එහෙම කතා කල්පනා කරනවා නම් ඒ ඉතින් මෝඩකමනේ. ප්‍රඥාවන්තේ අනිත්‍ය ගැන හිතලා ජීවිතේ තේරුමක් ඇතුව ගත කරනවා. එයා ඒ නිසා ඒ බොළඳ බොළඳ දේවල් වලින් නෙමෙයි කටයුතු මේ ජීවිතේ සතුටු වෙන්නේ. අනිත්‍ය කල්පනා නොකරන මනුස්සයා තියෙන ධන සම්පත්තිය චුට්ටෙන් සතුටු වෙනවා, තමන්ගේ කටහඬ ලස්සන නම් සතුටු වෙනවා, රූපේ ලස්සන නම් සතුටු වෙනවා. ඒ මනුස්සයාට ආයෙ වෙන මොකුත් උන්නේ නැහැ. ටිකක් හැඩට රූපේ තිබ්බනම් එයාගේ මුළු ජීවිතේම රූපේ. ඒක එහෙන් මෙහෙන් මේ ආලේප කර කර හැඩ කර කර එක එක ඇඳුම් වලින් හැඩ කර කර එයාගේ මුළු ජීවිතේම සතුට එතන. එයාගේ දුෂ්ප්‍රඥකම නිසා. ප්‍රඥාවන්තයා ඒව අනිත්‍යයි කියලා දකිනවා. ඒ නිසා එයා සතුට වෙන්නේ මොනවාගෙන්ද? කුසලේ. එයා සතුට වෙනවා කුසල් කරලා. මම මේ ඔක්කොම මැද්දේ
මට තියෙන ධනෙන් මං දන් දුන්නා. එයා සතුටුනේ දානේ. මට තියෙන වස්තුවෙන් මං අනිත් අයට උදව් කළා. එයා සතුටුනේ උදව් කිරීමෙන්. ආන් එහෙම තේරුම් ගන්නට. කුසල කර්ම යමෙක් සතුටින් කරනවා නම් ඒ සතුටින් කුසල කර්ම කරන කෙනාට ඒවා මනාකොට විපාක දී. ඉතින් කියනවා පින්වත් රජතුමනි, යෙදිය යුතු කරුණෙහි යෙදීමට සුදුසු වූ ප්‍රඥාවත්, රැස් කරන ලද ධනය ආරක්ෂා කර ගැනීමට තිබෙන්නා වූ ප්‍රඥාවත්, ඕං ඔය ප්‍රඥා දෙක සහ පෙරකී ප්‍රඥාවන් සියල්ලත් පියාණෙනි නුඹ සේවනය කරනු මැන. ප්‍රඥාව සේවනය කරන්න කිව්වා. අර ඒ අවස්ථාවේ නුවණින් කටයුතු කරලා ජීවිතේ රැක ගැනීමටත් ප්‍රඥාවක් ඕන. මං දැන් මොකද්ද කළ යුත්තේ? මම මේ කරන දේ යහපත්ද අයහපත්ද? ආන් ඒ ගැන සැලකිල්ලෙන් කටයුතු කරන්නත් අපිට ප්‍රඥාවක් ඕනනේ. දැන් ජීවත් වෙන්න ප්‍රඥාවක් ඕන. ඊළඟට හොයපු ධන සම්පත් රැකගන්නත්, අලුතින් ධන සම්පත් වස්තු හොයන්නත් යම්කිසි ප්‍රඥාවක් ඕන. ඉතින් ඒ දෙකමත් එක්ක මේ දහම් පදේ තුල කියා දීපු ප්‍රඥාවන්, ඊට පස්සේ කලින් වෙස්සාන්තර පක්ෂියාත් කුණ්ඩලිනී පක්ෂි දියණියත් කියලා දීපු ප්‍රඥාවනුත් ඔබ ජීවිතේ ඔක්කෝම උපදව ගන්නට නිකරුණේ ධනේ වනසන්ට නම් එපා පියාණෙනි. නුසුදුසු අයුරින් කටයුතු කිරීමෙන් අනුවන පුද්ගලයා හුණ ගසින් කළ ගියා දිරා වැටෙන්නාසේ ජීවිතේ පරිහානියට පත් කරගන්නවා. ඒ නිසා පිරිහින දොරටු වලට ජීවිතේ යොමු කරගන්න නැතුව හොඳ ප්‍රඥාවෙන් ජීවිතේ රැකගන්නට කියලා ඔන්න ඒ ජම්බුක කියන නුවණැති ගිරා පක්ෂියා රජුරවන්ට අවවාද කළා. ওই විදිහට පංච බලයන් වර්ණනා කරලා ප්‍රඥා බලයම සඳ මඩලසේ ඔසවා තියලා, තරුකෙට පරදවල සඳ බබලනවා වගේ ප්‍රඥාවම ඉස්මතු කරවල රජුරවන්ට මේ මෙහෙම අවවාද කළා. මේ අවවාද හරි වටිනවා. මේ අවවාද මුල් කරගෙන තමයි මං අද දහම් පදේ කියන්න පටන් ගන්නකොට ඔබට යම් සදහම් මාතෘකාවක් කිව්වේ. මොනතරම් බාධා කරදර මැද්දේ වුණත් ඔබ සතුටින් ධර්මයේ හැසිරෙන්න, ධර්මයේ හැසිරීමෙන් සතුටු වෙන්න කියලා බලන්න කරපු අවවාදී. ධම්මංචර මහරජ මාතා පිතු සුඛත්‍ය ඉද ධම්මං චරිත්වාන රාජසග්ගං ගමිස්සසි. මහරජුනි, මව්පියන් කෙරෙහි කළ යුතු උපස්ථාන කරමින් සතුටින් ධර්මයේ හැසිරෙව. මහරජුනි, මෙලොව ධර්මයේ හැසිරුණු විට ඔබ සුගතියට යන්නේය. අම්මා තාත්තට කෙරෙන තියෙන උපස්ථානත් කරමින් ධර්මයේ හැසිරෙන්න. ඒවා මගේ හැරගන්න එපා. මව්පිය උපස්ථානය කියලා කියන්නේ උතුම් ධර්මයක්. එයත් මුල් කරගෙන ධර්මයේ හැසිරෙන්න, මෙලොව ධර්මයේ හැසිරුණු විට ඔබ සුගතියට යන්නේය. ධම්මංචර මහරජ රජතුමනි, ධර්මයේම හැසිරෙන්න පුත් ධාරේ සුඛත්‍ය අඹදරුවන්ට කළ යුතු යුතුකම් කරමින්ම ධර්මයේ හැසිරෙන්න. මේ ජීවිතය ඇතුලේ ධර්මයේ හැසිරුණොත් ඔබ සුගතියට යන්නේය. පින්වත් මහරජුනි, මිත්තා මච්චේ සුඛත්‍ය හිතවත් අමාත්‍යාදී කෙරෙහින් මිත්‍රයන් ආදීන් කෙරෙහි කළ යුතු යම් උතුකම් ඇත්තන් ඒ යුතුකමුත් කර කර ධර්මයේ හැසිරෙන්න. දැන් මේ ජීවිතයක තියෙන වැඩ මේ කියන්නේ. මව්පියන්ට උපස්ථාන කිරීම තියෙනවා, ඒක කරමින්ම ධර්මයේ හැසිරෙන්න. අඹුව ගැන බලන්න තියෙනවා, දරුවෝ ගැන බලන්න තියෙනවා, ඉවවත් කර කර ධර්මයේ හැසිරෙන්න. තමන්ගේ මිත්‍රයන්ට හිතවතුන්ට දැන් රජා නිසා අමාත්‍යවරුන්ට ඒ කෙරෙන්න ඕන යුතුකම් වගකීම් තියෙනවානේ. ඒවක් කර කරම ඔබ ධර්මයේ හැසිරෙන්න. මොකද ඔබ ධර්මයේ හැසිරුණොත් ඔබ සුගතියට යන්නේ. එහෙනම් තමන්ගේ ආරක්ෂාව මොකද්ද? ධර්මයේ හැසිරීමයි. ධම්මංචර මහරජ වාහනේසු බලේසුච. රජතුමනි, හස්ති අශ්වාදී වාහනයන් කෙරෙහි කළ යුතු යුතුකම් කරමින් ඔබ ධර්මයේම හැසිරෙන්න. මහරජුනි, මෙලෙව ධර්මයේ හැසිරුණු විට ඔබ සුගතියට යන්නේය. ඒ කාලේ තිබුණු වාහනනේ හස්තියා වාහනයක්, අස්පයා වාහනයක්. ඉතින් ඒ සත්තු ගැනත් කළ යුතු යුතුකම් වගකීම්,
උන්ට කණ්ඩ දෙන්න ඕන, උන්ගේ ලෙඩ බලන්න ඕනනේ. ඒවත් බලමින් ධර්මයේ හැසිරෙන්න. මොකද ඒවා බල බල හිටියට නෙමෙයි සුගතිය යන්නේ. ඔබ ධර්මයේ හැසිරුණොත් ඔබ සුගතිය යනවා. මහරජුනි, ගම් නියංගම් වැසියන් කෙරෙහිද ජනයාට ජනයාව පීඩාවටපත් නොකරවමින් ඔබ ධර්මයේ හැසිරෙන්න. රජුනි, මෙලොව ධර්මයේ හැසිරුණු විට ඔබ සුගතියට යන්නේය. මහරජුනි, රටවැසියන්ට සහ ජනපද වැසියන් කෙරෙහිද කළ යුතු යුතුකම් කරමින් ඔබ ධර්මයේම හැසිරෙන්න. මෙලොව ධර්මයේ හැසිරුණු විට ඔබ සුගතියට යන්නේය. කාවද ගන්න පින්වතුනි, මේ සියලු ගාථාවල එකම කරුණක් කියන්නේ ධර්මයේ හැසිරෙන්න, ධර්මයේ හැසිරෙන්න, ධර්මයේ හැසිරෙන්න. ඒක තමයි වැදගත් දේ. අපි අනිත් දේවලුත් කළ යුතුයි. නමුත් ඒ අනිත් දේවල් සියල්ල අතරේ වැදගත්ම දේ, ප්‍රමුඛම දේ ධර්මයේ හැසිරීම කරගන්න. ඒක තමයි වටින්නේ. මහරජුනි, ශ්‍රමණ බ්‍රාහ්මණයන් කෙරෙහිද කළ යුතු යුතුකම් ආදිය කරමින් ඔබ ධර්මයේ හැසිරෙන්න. මහරජුනි, මෙලොව ධර්මයේ හැසිරුණු විට ඔබ සුගතියට යන්නේය. ශ්‍රමණ බ්‍රාහ්මණවරු ඉන්නෝ, ඒ අය වෙනුවෙන් අපි කළ යුතු යුතුකම් ආදියත් කරගන්න ඕන. ඒ අතරේ අපි අපේ ධර්මයේ හැසිරීම කරන්න ඕන. ධර්මයේ හැසිරෙන කෙනා තමයි සුගතිය යන්නේ. මහරජුනි, මුවන් වැනි සිව්පාවුන්ටත් අහසේ සරණා පක්ෂීන්ටත් සුදුසු අයුරින් අභේදානී ආදිය දී ආරක්ෂා ආදිය සදා කළ යුතු යුතුකම් කරමින් ඔබ ධර්මයේම හැසිරෙන්න. මහරජුනේ, මෙලොව ධර්මයේ හැසිරුණු විට ඔබ සුගතියට යන්නේය. පුදුම ලස්සනක් මේ එකම කාරණේ යලි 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 කියමින් ධර්මයේ ඉස්මතු කරපු හැටි. ධම්මං චර මහරජ, මහරජුනේ ධර්මයේම හැසිරෙන්න. ධම්මෝ සුචින්නෝ සුඛමාවහාති, ධර්මයේ හැසිරීමෙන් ඔබට සැපේම ලැබෙනු ඇති. කවදාවත් ධර්මයේ හැසිරෙච්ච කෙනෙක් ධර්මයේ හැසිරීම හේතුවෙන් දුක් ලබන්නේ. දුකසේ හරි ධර්මයේ හැසිරුණොත් එයාට ලැබෙන්නේ සැපයයි. මහරජුනි, මෙලොව ධර්මයේ හැසිරුණු විට ඔබ සුගතියට යන්නේ. මේ ජීවිතේ රජකම් කරාට සුගතිය යන්නේ. මේ ජීවිතය ඇතුළේ මහන්සියලා දේපල හිව්වට සුගතිය යන්නේ. ප්‍රසිද්ධියක් හදාගත්තට සුගතිය යන්නේ. වෙන මොන දක්ෂතාවයක් හදාගත්තත් සුගතිය යන්නේ. හැබැයි ධර්මයේ හැසිරුණොත් සුගතිය යනවා. ධම්මං චර මහරජ සයින්දා දේවස බ්‍රහ්මකා. මහරජතුමනි, හොඳට ධර්මයේ හැසිරෙන්න මහන්සි ගන්නට. සක්‍ර බ්‍රහ්මයන් සහිත වූ දෙවියෝ ධර්මයේ හැසිරීමෙන් දෙව්ලොවට ගියා. සුචි නේන දිවම් පත්තා මා ධම්මං රාජ පමාදු. ඉතින් එහිම දෙව් බඹුන් පවා ධර්මයේ හැසිරීම හේතුවෙන් සුගතියේ ගියා කියන කාරණේ දැනගත් ඔබ ධර්මයේ හැසිරෙන්න පමාවෙන්ට නම් එපා. නොපමාව ධර්මයේ හැසිරෙන්න. ධර්මයේ හැසිරීමම ඉස්මතු කළා. ඉතින් මේ ජම්බුක කියන ඒ පක්ෂි රාජපුත්‍රයා කියනවා, ඔය අහපු ප්‍රශ්නවලට සියලු පිළිතුරු මේ මගේ අනුශාසනාවයි. නුවණැත්තු ඇසුරු කරමින් යහපත් ගුණේ යුක්තව තෙමීම මේ ගුණයන් හොඳින් දැන සමාදන් වෙලා මේ අනුශාසනාවන් නොඉක්මවා පිළිපදින්න රජතුමනි කියලා දැන් ඔය කරපු අවවාද ඉක්මවා යන්න එපා කිව්වා. අවවාදයට කී කරවිලා කටයුතු කරන්න රජතුමනි කියලා. ඔය තමයි මගේ අනුශාසනාව. නිශ්ශබ්ද වුණා ජම්බුක කියන පක්ෂි රාජයා. ඉතින් ඒ පක්ෂි රාජයාගේ ස්වරයත් මේ ධර්මාර්ථ ඉස්මතු කරපු විදිහත් මිනිසුන්ව වසඟ කළා. මිනිසු ජයගෝසා කරලා තියෙනවා. මේ හරියට බුදු කෙනෙක් ප්‍රශ්න විසඳුවා වගේනේ. බුද්ධ ලීලාවෙන් අපේ ජම්බුක කියන රාජපුත්‍රයා අපිට මේ ගැටලු ටික විසඳලා ලස්සන දහමක් දෙසුවේ. මහා ජනයා ජයගෝසා කරන්න පටන් ගත්තා. සාදු නාද නංවන්න පටන් ගත්තා. මහරජුරන් වහන්සේට හරි සතුටුයි. තමන්ගේ වැඩිමහල් පුතාවන වෙස්සන්තරටත් වඩා, දෙවැනි දියණිය කුණ්ඩලිනීටත් වඩා ජම්බුක මාශ්චර්යයි. ජම්බුක මාශ්චර්යයි හරි සන්තෝෂයි. මහරජුරෝ
අර අවඥා සහගත වචන කියපු ඇමතිවරු දිහා බැලුවා. මොකෝ කියන්නේ අමාත්‍යවරුනි, මේ අපේ ජම්බුක කියන පුත්‍රයා කරුණු කියපු හැටියට අපේ පුත්‍රයාට ලබා දෙන්න තියෙන තනතුර මොකද්ද? එතකොට අමාත්‍යරු කියනවා, දේවයන් වහන්ස, මේ ජම්බුක කියන රාජපුත්‍රයාට නම් සුදුසු සේනාපතිකමයි. අපි සේනාපතිකම පවරමු. ඉතින් ඔන්න ඒ මොහොතේම ඒ මහා සෙනග මැදම රජුරුව මේ ජම්බුක කියන ගිරා රාජපුත්‍රයාව සේනාපති තනතුරේ පිහිටුවා. එදායින් පස්සේ බරණැස සේනාපතිතුමා විදිහට අවවාද අනුශාසනා කරගෙන බඹදත් රජුරුවන්ගේ රාජ්‍ය පාලනයට උදව් කළේ මේ ජම්බුක කියන ගිරා රාජපුත්‍රයා. ඉතින් එදායින් පස්සේ ඔය සිදුවීම් තුනින් පස්සේ අර කුරුල්ලෝ තුන්දෙනාටම මහා සත්කාර ලැබුණා. අයකැමි අමාත්‍යවරයා විදිහට වෙස්සන්තර මහා සත්කාර ලැබුවා. භාණ්ඩාගාරික අමාත්‍ය තුමිය විදිහට අර කුණ්ඩලිනි සැලලිහිණි මේ පක්ෂියා, එයාත් ගොඩාක් සත්කාර ලැබුවා. සේනාපති විදිහට මේ ජම්බුක කියන ගිරා රාජපුත්‍රයාත් සම්මාන ලැබුවා, සැලකිලි ලැබුවා. ජනෙයෝ මේ තුන්දෙනාටත් ඒ රජුටත් අරතින් ධර්මින් නිරන්තරයෙන් අනුශාසනා කළා. ඒ අවවාද මත පිහිටලා බඹදත් මහා රජුරු නිරන්තරයෙන් දානාදී පින්කම් කළා. විශේෂයෙන් එදායින් පස්සේ ගොඩාක් අවවාද අනුශාසනා කළේ රාජකෘත්‍යයේදී සේනාපතිතුමා විදිහට ජම්බුක. ජම්බුක කියපු විදිහටම මහරජුරු දානාදී පින්කම් ගොඩාක් කරගත්තා. ජනයාට පහසුව සැලසුවා. ඉතින් එහෙම රාජකෘත්‍ය කරපු රජුරුව මරණින් මත්තේ දෙවියන්ගේ අතර උපත ලැබුවා කියලා මේ ජාතක පුවත බුදුරජාණන් වහන්සේ අවසන් කළේ. ඉතින් ඒ රජුරුව මිය පරලෝ ගියාට පස්සේ බඹදත් රජුගේ ඇමතිවරු රාජකීය ශ්‍රී ශරීරය ආදාහනය කරලා ඒ කටයුතු ඔක්කොම නිමා කළා. කුරුල්ලෝ තුන්දෙනාව කැඳෙව්වා. දැන් මේ කුරුල්ලෝ තමයි බඹදත් රජුගේ දරුවෝනේ. වෙස්සන්තර තමයි වැඩිමලා. දෙවනියා කුණ්ඩලිනි, අන්තිමය තමයි බාලය තමයි ජම්බුක. තමාත්‍යවරු තීරණය කරලා අර ජම්බුක කියන රාජපුත්‍රයාට කිව්වා, පිය රජු වූ බඹදත් රජුගේ ඇවෑමෙන් මේ රාජ්‍ය පවත්වන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ ඔබටයි. ඔබේ අනුශාසනාවට මුළු ජනයාම අවනත වෙනවා. එනිසා ජම්බුක රාජපුත්‍රය, ඔබ මේ මුළු බරණැසටම අදින් පස්සේ රාජ්‍ය විචාරීම කරන්නට කියලා ඉල්ලීමක් කළා. ඔබ තමයි මේ බරණැස ඡත්‍රය එසවිය යුත්තේ. එතකොට ජම්බුක කියන ගිරා රාජපුත්‍රයා කියලා තියෙනවා, නෑ මට එහෙම උවමනාවක් නෑ රාජ්‍ය කෘත්‍ය කරන්නට. අමාත්‍යවරු විදිහට උඹලා මිනිස්සුනි, ඒ නිසා මේ මිනිසුන්ට අනුශාසනා කිරීම නොබලාම කරගන්නට අපි ඒකට අවශ්‍ය කරන අවවාද අනුශාසනා ටික දෙන්න. ඉතින් අප්‍රමාදීව රාජ්‍ය කටයුතු කරගන්නට කියලා මේ ජම්බුක එදායින් පස්සේ වාසය කළේ නැහැ ඒ රාජධානී. මොකද තමන්ගේ කෙනෙක් කියලා හිටියේ බඹදත් රජුරෝ විතරනේ. සාමාන්‍යයෙන් මිනිස්සු කුපිත වෙලා, මිනිස්සු වෙනස් වෙලා මේ ගිරව් ආදී සතුන්ට අනතුරක් කරනවා කියන එක පහසුවෙන් කරන්න පුළුවන්. ඒ නිසා ඒ සත්තු තුන් දෙනා තීරණය කළා ඒ රාජ්‍ය අත්හැරලා යන්න. එයාලා ගියා හිමාලයට. හිමාලයට යන්න කලින් මුළු ජනකායටම අවවාදන ශාසනා කළා, හොඳ ගුණධර්ම සහිතව අප්‍රමාදීව ජීවිත ගත කරන්නට කියලා. සීලය ගැනමයි කියලා දුන්නේ, පංච සීලය ගැන. මහා ජනයාට අවවාද කළා ප්‍රාණඝාතයෙන් වළකිව්, සොරකම් නොකරව්, වැරදි කාම සේවනයේ සල්ලාලකම් ආදී නොකරව්, මොන මොන කරදර තාඩන පීඩන ආවත් බොරු නොකියව්, ජීවිතේ ප්‍රමාදයට පත් කරවන මත්පැන් මද්‍රව්‍ය භාවිතයක් නොකරව් කියලා අවවාද අනුශාසනා කළා. ඒ අවවාද අනුශාසනා කොච්චර ප්‍රබල වුණාද කියලා කියන්නේ, අමාත්‍යවරු ප්‍රධාන ඒ රාජකීය පිරිස
ඒ අවවාද ටික රන් තහඩුවක ලියලා තියෙනවා. රන් පතක ලිව්වා. ඔබ දන්නවද? ඒ ජම්බුකගේ අවවාද ජම්බුකෝ වාදය කියන මේ විදිහට, ඒ කියන්නේ ජම්බුකගේ අවවාද වශයෙන් මේ බරණැස තිබිලා තියෙනවා වර්ෂ 40,000ක්. එච්චර කාලයක් ජම්බුකගේ අවවාද මත පිහිටා රාජ්‍ය අනුශාසනා සිද්ධ වුණා. තදා රාජා ආනන්දු අහෝසි. ඒ කාලේ බරණැස බඹදත් මහරජු වුණේ ආනන්ද මහතෙරුන් වහන්සේ. කුණ්ඩලිනි උප්පල වන්න, කුණ්ඩලිනි පක්ෂි දේනුව බවට පත් වුණේ උප්පල වන්න භික්ෂුණිය. වෙස්සන්තරෝ සාරිපුත්තු, වෙස්සන්තර කියන බකමුහුණු පක්ෂියා සාරිපුත්ත මහරහතන් වහන්සේ. රජ ඇමතිවරු බවට පත් වෙලා හිටියේ බුදු පිරිස. ජම්බුක සකුණෝ පනහමේ වහෝසින් ජම්බුක පක්ෂියා වුණේ මම විමි කියලා බුදුරජාන් වහන්සේ මේ ලස්සන ජාතක පුතණිකව වදාලේ. තේ සකුණ ජාතකය. ඉතින් මේ තේ සකුණ ජාතකයේ මූලික ධර්ම දේශනා තුනක් විදිහට අපි ශ්‍රවණය කළේ. ඉතින් ඒ ලස්සන නුවණැත්තන්ගේ කතා ඔබ යලි යලි ශ්‍රවණය කරන්න, යලි යලි සිහි නගා ගන්න. නුවණැත්තන්ගේ අවවාද අපේ ජීවිතයට ආශිර්වාදයක්මයි. ඉතින් අපි කොයි කාටත් මේ බුද්ධ ශාසනය මුණ ගැහිච්ච දුර්ලභ මනුස්ස ජීවිතය තුළ මොන මොන බාධා කරදර කම්කටොළු ආවත් ඒ හැම කරදර කම්කටොළු අතරේ සතුටින් ධර්මයේ හැසිරෙන්නම වාසනාව ලැබේවා. කරදර කම්කටොළු දෙස නොබලා අපි හැසිරෙන ධර්මයේ දෙස බලමින් සතුටු වෙන්න අපිටත් භාග්‍ය ලැබේවා. අපටත් ගෞතම බුදුරජාන් වහන්සේගේ ශාසනය තුළ පිහිටක් රැකවරණයක් සලසා ගන්නට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස් කරගන්ට යදුණු පුණ්‍ය ධර්මයන් පොළොවාසී දෙවියන්ගේ පටන් අකනිටා බඹලෝතෙක්ම වැඩවසන සියලු දෙවියෝ අනුමෝදන් මෙත්වා. දෙවියෝ දෙව් සැපෙන් දිව්‍ය ආශ්චර්යෙන් වැඩෙත්වා. සක්දිවිඳානු සතර වරම් දෙවියෝ, සෙම්පති දෙවිවරු, අපගේ හිත කැමති ඉෂ්ටකාමි දෙවියෝ, ලංකා භූමිය රකින සුමන සමන් දෙවිඳුන්, කතරගම දෙවිඳුන් ආදී කොට ඒ සියලු දෙවියෝ මේ පිණින් බොහෝසේ සතුටු වෙත්වා. දෙවියෝ දිව්‍ය ආශ්චර්යෙන් වැඩේවා. ඒ සියලු දෙවියන්ගේ රැකවරණ අප කොයි කාහටත් දෙවියෝ නොඅඩුවම සලසත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්ට යදුනා වූ උදාරතර පුණ්‍ය ධර්මය මාර්තු මාසේ 11 වෙනි දින 13 වෙනි උපන්දිනයේ සමරපු පින්වත් ලක්නාරාදූට ආශිර්වාදයක් වේවා. අද ධර්ම දාන පින්කමේ ආශිර්වාදය, බුද්ධ රත්නේ ආශිර්වාදය, ධර්ම රත්නේ ආශිර්වාදය, සංඝ රත්නේ ආශිර්වාදය, රත්නමාලි මහාසේ රජුන්ගේ, අඟුලිමාල මහාසේ රජුන්ගේ ආශිර්වාදය, උතුම් ජයශ්‍රී මහා බෝ රජුන්ගේ ආශිර්වාදය, ශ්‍රී දළදා වහන්සේගේ ආශිර්වාදය, ශ්‍රී පාද පద్ම වහන්සේගේ ආශිර්වාදය වගේම සියලු දෙවියන්ගේ රැකවරණේ ලැබිලා පින්වත් ලක්නාරා විජේසූරිය ඒ පින්වත් දූ නිදුක් වේවා, නිරෝග වේවා, සුවපත් වේවා, දූට දිගාසිරි ලැබේවා, සත්පුරුෂ කල්යාණ මිත්‍ර ඇසුරම දූගේ ජීවිතයට නිරන්තරයෙන් ලැබේවා. බුදුරජාණන් වහන්සේගේ ශාසනය ඇතුළේ හොඳට ගුණ ධර්ම දියුණු කරගෙන දිවි ගමනට ගොඩාක් පින් කරගෙන ගෞතම සසුනි පිහිටක් ලබන්නට පින්වන් ලක්නාරා දූට වාසනාව භාග්‍ය ලැබේවා කියලා සෙත් පතනවා, ආශිර්වාද කරනවා. රැස් කරගන්ට යදුණු පුණ්‍ය ධර්මයන් අපගේ පරම පූජනීය පින්වන් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන් වෙත්වා. ගුරුදේවයන් වහන්සේ නිදුක්ව නිරෝගව දිගාසිරි ලබත්වා. මෙල්බර්න් මහමෙවුනා භාවනා සුපේ වැඩවාසය කරන අපේ පින්වන්ත මහා සංගරුවනට මේ පින් අනුමෝදන් වෙත්වා. නිදුක් නිරෝග සුව දිගාසිරි ලැබේවා. බලාපොරොත්තු වන ධර්ම දේශනාව කරපු අපටත් සෙත්පතන්ට බොහෝම සන්තෝසින් සුපින්වතුල්ලාගේ ධර්ම දානය අපි අනුමෝදන් වෙනවා. මහමෙවුනා වාසී රටලෝ වාසී පින්වන්ත මහා සංගරුවනට, අනගාරිකා මෑණිවරුන්ට, සිල්මෑණියන් වහන්සේලාට, පැවදි අපේක්ෂාවෙන් සිටින්නා වූ දූපුතුන්ට මේ උදාර පින ධර්මාවබෝධයටම හේතු වේවා. සාදු සාදු සාදු.
නමින් මිය පරලෝ යන්ට යෙදුනා වූ ඩී.එම්. දයාරත්න පියාණන්ට, ඩබ්ලිව්.ඒ. විල්සන් පියාණන්ට, ඩබ්ලිව්.එම්. බණ්ඩාරමෙනිකේ මෑණියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. පින්වත් උදේ විජේසූරිය මහත්මා සහ ගයිනි දිසානායක මහත්මිය නමින් මේ ජීවිතෙත් අනන්ත සසරෙත් මිය ගිය සියලු ඥාති සමූහයා මේ පිනෙන් පරලෝ සැපේ ලබත්වා, වහ වහ සංසාර දුකින් අත් මිදෙත්වා කියන පැතුමින් පින් පැමිණවීම සිද්ධ කරන්ට, සුජීවත්ව සිටින පින්වත් එච්.එම්. කුමාරි හාමි මෑණියන්ට නිදුක් නිරෝග සුව දිගාසිරි සම්පත්ති සැලසේවා, ධර්මදානයට මූලිකත්වය ගත්ත පින්වත් උදේ විජේසූරිය මහත්මාටත්, ගයනී දිසානායක මහත්මියටත්, ලක්නාරා විජේසූරිය දූටත්, ඒ පවුලේ පින්වතුන්ලා සෑම සියලු දෙනාටත්, ශ්‍රද්ධා මාසික ධර්මදාන සමාජික පින්වතුන්ට, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ පින්වතුන්ලට නිරන්තරයෙන් බණහන ඔබ හැම දෙනෙක්ට කිසිම වෙහෙසක් කරදරයක් නොවී තමන් ගත කරන ජීවිතයේ රැකේ ආරක්ෂා, ව්‍යාපාර, ගොවිතැන්පත් වෙළඳාම් මේ ආදී සියලු කටයුතු නිදුකින් සුවසේ කරගන්නට ලැබේවා. පේන නොපෙනෙන උවදුරු කරදර දුරු වේවා. ගෞතම සම්බුද්ධ ශාසනය තුල හොඳට පින් කරගෙන ධර්මාවබෝධයෙන් සැනසෙන්න හැම දිනාට වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.